Hi, Cooking Spot YouTube channel එකෙන් අපි අද හදන්න යන්නේ අඹ මාළුවක්. මේ අඹ මාළුව ඔයාලට ගෙදර තියෙන දේවල් වලින් ඉක්මනින්ම හදලා රස බලන්න පුළුවන්. අපි එහෙනම් බලමු අඹ මාළුව හදන්න මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම මම අඹ අරන් තියනවා. ඒ වගේම මිරිස් කුඩු, බැදපු 3-5 කුඩු, කහ, ලුණු අරන් තියනවා. ඉඟුරු සුදු ලුණු තරලා අරන් තියනවා. ඒ වගේම කරපිංචා, අමු මිරිස් අරන් තියනවා, කුරුඳු පොතු, කරදමුංගු, ඒ වගේම රම්පේ අරන් තියනවා, ලුණු ඕන වෙනවා, සීනි, ඒ වගේම අබෑට ටිකක් අරන් තියනවා, පොල් තෙල්, වතුර. ඒ ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි එහෙනම් අඹ මාළුව හදාගමු. මුලින්ම මම වැටි ඇතිලියක් මේ විදිහට ලිපේ තියලා ඒකට පොල් තෙල් එකතු කරගන්නවා. පොල් තෙල් ටික රත් වෙගෙන එද්දී අබෑට ටික එකතු කරගත්තා. අබෑට ටිකත් රත් වෙගෙන එද්දී මේ විදිහට ලුණු එකතු කරගන්නවා. දැන් අපි කරපිංච ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. තලාගත්ත ඉඟුරු සුදු ලුණුත් මේ වෙලාවේ එකතු කරගන්නවා. ඉඟුරු සුදු ලුණු දාන එක අනිවාර්ය නැහැ. ඒත් එකකින් හොඳ සුවඳක් එනවා. ඔයාලට කැමති නම් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම අමු මිරිස්, දැන් අපි කරදමුංගු, ඒ වගේම කුරුඳු පොතු ඒ ටිකත් එකතු කරගත්තා. රම්පේ, කහ, මේ විදිහට ලුණු ටිකකුත් එකතු කරගන්නවා. මිරිස් කුරු ටිකත් මේ විදිහට ටිකක් බැදෙන්න එකතු කරගන්නවා. දැන් අපි අඹ ටික එකතු කරලා හොඳින් කලවම් කරගමු. අඹ ටික ටෙම්පරාදුවත් එක්ක හොඳින් මේ විදිහට කලවම් කරලා වතුර ටිකක් එකතු කරගමු. මම අද ගත්තේ ඉදිච්ච අඹ. මේ අඹ වලින් හැදුවමත් හොඳ රහක් තියෙනවා. ඔයාලත් මේ විදිහට ඉදිච්ච අඹ වලින් අඹ මාළුවක් හදලා බලන්න. දැන් නම් අඹ මාළුව තැම්බිලා තියෙන්නේ. මේ වෙලාවේ බැදපු 3-5 ටිකත් එකතු කරගන්නවා. මේවා ඉදිච්ච අඹ නිසා ඉක්මනින් තැම්බෙනවා. ඒ නිසා මම බැදපු 3-5 ටිකත් ඉක්මනින් එකතු කරගත්තා. ඒ වගේම සීනි ටිකත් එකතු කරලා ලිප ඔෆ් කරගත්තා. දැන් නම් අඹ මාළුව ලෑස්ති. මේ තියෙන්නේ අපි හදාගත්ත අඹ මාළුව. ඔයාලටත් මේ විදිහට අඹ මාළුව ඉක්මනින්ම ගෙදරදී හදාගන්න පුළුවන්. මං හිතනවා ඔයාලත් මේ රෙසිපි එකට කැමති වෙයි කියලා. මේ වගේ තවත් රෙසිපි බලන්න අපේ Cooking Spot YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.